වරෙන් යන්න අපිත් එක්ක, කන්න බොන්න හිනා වෙන්න, බයලා නැත්තම් හිප් හොප් කියන්නම් ඔළුවෙන් ඒ ඒ ඒ ඒ මං තව ස්පෝට් නෑ. මං ඉන්නේ කොහොමද මේ හොරකම් කරන්නේ? අමු වෙන්නවා. ආ ෂිට්. බය වෙන්න එපා. මං එනවා පිටිපස්සේ. ඒ අයියෝ ෂිට්. ඒ පොඩ්ඩක් එහෙම තමයි බේරගන්න එද්දි මම හැප්පෙන සාමාන්‍ය. Okay. ඔන්න බලන්න ගානට වෙට්ටුවක් දානවා. ඒ අනිත් පැත්තට යන්න ඕනේ. බය වෙන්න එපා. ස්පයිඩර් මෑන් on your back. ඒ වෙඩි තියන්න ඔට්ටු නෑ. ඒ වෙඩි තියන්න බෑ එහෙම. මම ඉන්න මෝඩයා. ඔයා තාම මේ තුවක්කුවේ රස දැනලා නෑ. මම ඉන්නවා. තව ටිකයි. ආ මට වෙඩි තිබ්බට මාත් වෙඩි තියනවා. අන්න මම ඉන්න. මගේ ටයර් එක නෑ. ඒත් කමක් නෑ. හෙලෝ. ඉතින් මම මෙතනට පැමිණියේ පොඩි ගීතයක් ගායනා කරන්න නෙවෙයි, පොඩි විස්තරයක් තියෙනවා කියන්න. ඒ පණිවිඩය තමයි මගේ වීඩියෝ බලන කට්ටිය මෙච්චරම සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ. ඒ හින්දා ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්න. ඔය මේ මටද වෙඩි තියන්නේ? මං අවුරුදු ගාණක් මිනි වෙඩි ගැහුවා. දැන් ඔය ඉවරයි කියලා හිතා ගන්න. ඔන්න ඔය ඉවරයි. ආ මැරෙනවා මැරෙනවා මැරිලා ආයෙ මැරෙන්න. It's safe. You can come out now. Oh, thank God. I don't even want to think about what they'd have done to me. දැන් කට වහගෙන මගේ පස්සෙන් ආවොත් හොඳයි. Can you give me a ride? I don't know who else to ask. හරි හරි කට වහගෙන එන්න. අම්මට සිරි. අයියෝ ලයිසන් අරගෙන තියෙන්නේ කොහොමද දන්නේ? අම්මට සිරි. අපි පාගලා යාමුකෝ හැටට හැටේ. ඒ වැරදි පාර වැරදි පාර වැරදි පාර. ඒ වැටෙන්න වැට හරියට හරි වැටුණා. පොඩ්ඩක් මේ මගේ ඩ්‍රයිවිං එක කියන්නේ හොඳ වැඩි, ඒක මෙහෙම වැටෙන්නේ සාමාන්‍ය. ෂෝට් කට් දැකලා නැත්නම් ෂෝට් කට් බලාගන්න. මෙන්න මෙහෙම කොහොමද ගානට ගත්තේ විදිය. ඒ යන් යන් යන්. I'm never going to make it. පොඩ්ඩක් කට වහන් ඉන්න පුළුවන්ද? මේ වාහනේ ඩ්‍රයිව් කරන්න අමාරු. හරි එතනට ආවා. දැන් කරුණා කර වහින්න. Okay, this is it. ඔව් මට තේරෙනවා වගේ මේ දුක පොඩ්ඩක් ඉක්මනට බැස්ස නම් හරි මට වෙන වැඩ තියෙනවා. ආ පොඩ්ඩක් ඉන්න මට දැක්කම මුළු ආහාහා ලස්සන ලයින් තමා බස් එක ආවා. කොමේලා ඩිගුලා කස් තුරි මාමා. ඔන්න මගේ දම් රජින වැඩ. අම්මට සිරි කොහොමද උඩින් ගියා. හරියට හරියට. ආ reverse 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 reverse. ආ කොහොමද? අවුලක් නෑ. ඔබ මේ නරඹන්නේ දෙවුන්දර සඳහා යන ගමන් මාර්ගයේ දම්රජන නම් බස් එක ගමන් කරන ආකාරයයි. පොඩ්ඩක් ඔය කාර් එක අහකට වෙන්න. අපි මේ ඉතා අලංකාර පෙදෙසකින් ගමන් ගන්නා බව ඔබට දකින්නට ලැබෙනවා. ආහා තව එක්කෙනෙක්ට මගේ උදව් ඕනේ වෙලා. ඒ ඔය බයික් එක තියලා යනවා. හොරා. ඔහොම ඉන්නවා මගේ දම් රජිනගෙන් බේරෙන්න දෙයක් නෑ. ආහා හොඳ වැඩේ. දැන් ඔය ඉවරයි කියලා නිදාගන්න ඉතින් ඈ. දුවනවා මෝඩයා. පොඩ්ඩක් ඉන්න මේ පොඩ්ඩක් නඩේ ගොර පොඩි වැඩකට අහු වුණා. රේඩියෝ ආ මෙන්න වගේ බයික් එක. අම්මට සිරි. සෝරි මේ හිතලා කරේ. ආ ගන්න. මට සල්ලි දෙන්න. දුවන්නේ හිටපන්කෝ. ආ හොඳ වැඩේ. ඒ කො මගේ දම් රජින? මගේ දම් රජින? ඒ. අනේ මගේ දම් රජින. මගේ දම් රජින දෙන්න. ආ දැන් ඒක ඇති මේ ඒක වැඩක් නෑ. මට හම්බුණා අලුත් බයික් එකක්. හුරේ. කොහොමද මේ කොල්ලගේ වැඩ? අම්මට සිරා ෂිට්. ඔව් කොහොමද ඒක? දැන් ඉතින් කෙලින්ම පල්ලෙහාට තමයි. ආ කොහොමද වැඩ? අම්මට සිරි වැඩික් ඈ. ආ පැන්න ඒ. මොකක්ද වෙන්නේ? දුවමු මිතුර දුවමු මිතුර දුවමු ෂිට්. කෑවනේ සින්දුව. මේ කෝච්චිය යන්න පුළුවන්ද? ට්‍රයි එකක් දෙමු. නගින්නේ. ඒ බතරේ අයින් වෙනවා. මේ මෝඩ බතරේ ආ අයින් වෙනවා. අයින් වෙනවා. අයින් වෙනවා. මට ගහන්න. ඔව් 1 versus 3, 1 versus 3. නෑ. ආ තඩිය බතලය මෝඩ බතලයක්. ආ කනවා කනවා බඩටම හොද වෙන්නේ. ආ මට ගහන්න. ආ මෝඩයා මම ඉන්නවා. ආ මම කෝච්චිය මිස් වෙනවා හින්දා දැන් ඉවරයි ඒවා. ආ පොලිසියත් ආවා. අර ඇම්බියුලන්ස් එකේ ඉන්නේ මං ගැහුව කාට බෙහෙත් දාන්නද කොහොද? මෝඩ ඇම්බියුලන්ස් එක. අම්මට ඉතින් පොලිසිය හොඳටම තරු එකයි. කාර් එකක් වන්න යන්න. අවුලක් නෑ.. ෆේස් ටු ෆේස් එන්න. උඹලා ළඟ තියෙනවා මෙන්න මේක. දැන් ඔය කට්ටිය ඉවරයි. ආ මට ඒ මොකද්ද වුනේ? ඇයි ඔය මට මෙහෙම වෙන්නේ? ඒකට කමක් නෑ. ඔය කට්ටිය මේ වීඩියෝ බලාගෙන යන්න. නැත්තම් ඇති වැඩකුත් නෑ..